හිතෙන්නේ එදා මෙන් දැනෙන්නේ හදේ පෙනෙන්නේ එදා මෙන් දැනෙන්නේ එළි මල් නෙල. මල්ලි තමුසේ මට කියන්නේ නැතුව මගේ කාමරේ ඇවිස්සුවා නේද? ඔව් ඔව් බං, මේ අපේ තාත්තට හෙම්බිරිස්සාවක් හැදිලා. මං උඹේ කාමරේ සමහන් පැකට් එකක් තියෙයි කියලා ඇහුවා. සමහන් නම් තිබ්බේ නෑ බං මට මතක විදියට. ඔව් අර දෙකක්ද තුනක්ද ගෙනල්ලා ඒක ඉවර වුණානේ. සමහන් එකක් නම් හම්බ වුණා. ඒක මේ අලුත් බ්‍රෑන්ඩ් එකක් නේ බං. මොකද්ද සතුටද මොකද්ද කියලා තියෙන්නේ. මම නෑ එහෙම අහලා උටා. හොරෙන් එක. මේ හදිසියේ ඉතින් කඩේ දුවන්න බෑනේ. මම ඒක ගිහලා තාත්තට දුන්නා. අර තාත්තා ඒක කඩලා මොකද්ද බැලුම් බෝල කතාවක් කරන්නේ. උඹ හම්බෙන්න ඕනි කියලා කිව්වා.